වීදි කටුවක් වතුරේ පා කරමුද? එන්නකෝ පෙන්නන්න වැඩේ. මේකට ඕනේ වෙනවා වතුර බාස්කට් එකක්. ඉදි කටුවක්, පත්තර කොලයක්. අපි ඉදි කටුවක් ඔයා දැකලා තියෙනවද ඉදි කටුවක් වතුරේ පා කරනවා? නෑ. දැකලා නෑ නේද? නෑ. ඔන්න බලන්න ඉදි කටුවට අමතක වෙනවා කොලයක් උඩ ඉන්න කියන එක. හොඳ ඔන්න බලන්න. මෙන්න මෙහෙම කොලය උඩින් ඉදි කට්ට තියලා අපි මේක තියනවා හිමින් සැරේ වතුරටත් නොදැනෙන්න. අන්න බලන්න. ඉදි කටුව දන්නේ වතුර උඩ ඉන්නේ කියලා. ඔක නිකන් දාලත් බලන්න. දැන් ඉදි කටුව පා වෙනවා නේ. දැන් මුකුත් නෑ වතුරේ. දැන් මං ඉදි කටුව අරන් ආයෙ දාලා පෙන්නන්නම් මේක ඔහොමම. අන්න යට යනවා. නිකන් දැම්මහම යට යනවා. අන්න ඕකයි තත්ත්වය. දන්නවද? ඉදි කටුවට අමතක කරා වතුරේ ඉන්නවා කියන එක.